සියලු දෙනාම ආයිබෝන් කියලා පිළිගන්නවද PR YouTube channel එකට. ඉතින් අදත් ඕගොල්ලන්ට වැදගත් වීඩියෝ එකක් ගෙනලා තියෙනවා. ඒ වීඩියෝ එක තමයි අපේ Google Chrome browser එකේ 2019 Google Chrome browser එකේ මේ internet download manager extension එක. internet download manager extension එක පොඩි error එකක් නිසා enable කරන්න බෑ. ඉතින් අපි ඒ error එක කොහොමද හදාගෙන මේ extension එක කොහොමද enable කරන්න කියන එකයි අද වීඩියෝ එකෙන් මම කතා කරන්නේ. අපි බලමු එහෙනම් අද වීඩියෝ එකට ගිහින් මේ internet download manager extension එක කොහොමද enable කරන්න කියලා අපි අද වීඩියෝ එකට ගිහින් කතා කරමු. ඔයාගේ මැෂින් එකේ ඉන්ටර්නෙට් ඩවුන්ලෝඩර් මැනේජර් හරියට වැඩ කරනවා නම් මෙන්න මේ වගේ YouTube එක ඔන් කරාම මේ zoom වෙන pop up video download button එක පෙන්වන්න ඕන වීඩියෝ එකට උඩින්. ඒ download button එක පෙන්වන්න නැත්නම් ඉන්ටර්නෙට් ඩවුන්ලෝඩර් මැනේජර් එක වැඩ කරන්නේ නැහැ. ඔයා මේ ඉන්ටර්නෙට් ඩවුන්ලෝඩර් මැනේජර් use කරනවා නම් මේ button එක ඔයාට හොඳට මතකයි. දැන් අපි බලමු ඇයි මේක enable නැත්තේ කියලා. මම මෙතනින් මේ browser එකේ උඩම තියෙන තිත් තුන ක්ලික් කරනවා. ක්ලික් කරලා මෙතනින් දැන් මම යනවා setting වලට. මෙතනින් පල්ලෙහාට මේ open වෙන menu එකේ මම එනවා මෙතන more setting වලට ඇවිල්ලා මෙතනින් extension වලට යනවා. extension ඔප්ෂන් එක ක්ලික් කරාම මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් ඔයාට දැක බලා ගන්න පුළුවන්. ඔයාට පෙන්වනවා ඔයාගේ browser එකේ ඔයා enable කරලා තියෙන ඔයා දැනට attach කරලා තියෙන add කරලා තියෙන සියලුම extension මෙතන පෙන්වනවා. අපි බලමු දැන් internet download manager extension එක තියනවාද කියලා. අපේ browser අපේ machine එකේ internet download manager තිබුණාට මේ internet download manager extension එක මෙතන පෙන්වන්නේ නැහැ. ඒකයි මේ error එක. අපි දැන් ඒක enable කරගන්න අවශ්‍යයි. අපි බලමු දැන් ඒක කරන්නේ කොහොමද කියලා. මම මේ control panel එක open කරගන්නවා. control panel එකේ මෙන්න මේ program file වලට යනවා. ඒ option එක open කරගෙන මම දැන් මෙතනින් මේ browser එක Google Chrome browser එක uninstall කරනවා. Google Chrome browser එක uninstall කරනවා. Google Chrome browser එක uninstall කරලා ඉවර වෙලා ඊට පස්සේ මම මේ අපේ මේ නැවත යන control panel එකට ගිහින් program file වලට ගිහින් IDM internet download manager එකත් uninstall කරනවා. මේ විදිහට එන මේ message එක okay කරනවා. okay කරාම මෙතන අහනවා එතන pull දීලා මේකේ මේ විදිහට uninstall කරගන්නවා internet download manager. මේ message එක okay කරනවා. ඊට පස්සේ මම internet explorer browser එක open කරගෙන ඒකෙන් මම මේ Google Chrome browser එක නැවත download කරනවා. මෙතන උඩ type කරනවා Google කියලා type කරද්දිම අපිට පල්ලෙහාට එනවා menu එක Google Chrome කියලා. අපි ඒක click කරාට පස්සේ මෙන්න අපිට Google Chrome browser එක download කරගන්න මෙතන පෙන්නනවා. අපි link එකට ගිහින් Google Chrome browser එක දැන් download කරමු. right මේ පල්ලෙහා තියෙන button එක click කරාම මේ විදිහට මේක accept වෙනවා agreement එක agree වෙනවා. ඊට පස්සේ දැන් download වුණා. ඊට පස්සේ මම මෙතනම run කරනවා. දැන් මේක install වෙනවා. දැන් install වෙලා ඉවරයි. browser එක install වෙලා ඉවරයි.
අපි මේ බවුසර් එක අලුතෙන් මැෂින් එකට ඩවුන්ලෝඩ් කරපු නිසා අපේ මේ එක්ස්ටෙන්ෂන් ටික පෙන්වන්නේ නැහැ. ඊට පස්සේ ඒක නිවැරදි කරගන්න අපි මේ බවුසර් එකට Google Chrome බවුසර් එකට දැන් sign in වෙන්න ඕනේ. sign in ලා log වුණාට පස්සේ මේ අපි ඇඩ් කරගෙන තියෙන එක්ස්ටෙන්ෂන් ටික අපිට ඇඩ් වෙනවා automatically. ඊළඟ මම IDM internet download manager එකත් ඩවුන්ලෝඩ් කරගෙන තියෙනවා දැන්. මම දැන් මේ ඉන්ටර්නෙට් ඩවුන්ලෝඩර් මැනේජර් මෙතන රන් කරලා මගේ කම්පියුටර් එකට ඉන්ස්ටෝල් කරගන්නවා. මෙතන මේ අයිකන් එක උඩ රයිට් ක්ලික් කරලා run administer දෙනවා. එතකොට අපේ මැෂින් එකට ඉන්ටර්නෙට් ඩවුන්ලෝඩර් මැනේජර් මේ ආකාරයෙන් දැන් ඉන්ස්ටෝල් වෙන්න පටන් ගන්නවා. මෙතන ඉංග්‍රීසි දීලම ඕකේ කරනවා. මේ සෙටප් ටික ඕකේ කරගන්නවා. මේ විදිහට දැන් ඩවුන්ලෝඩ් ඉන්ස්ටෝල් වෙනවා. ඉන්ටර්නෙට් ඩවුන්ලෝඩර් මැනේජර් දැන් ඉන්ස්ටෝල් වෙලා ඉවරයි. ඉන්ටර්නෙට් ඩවුන්ලෝඩර් මැනේජර් ඉන්ස්ටෝල් කරලා ඉවරනාට පස්සේ මම මේ Google Chrome browser එක ඕපන් කරලා මෙතනින් යනවා අර setting වලට නැවතත් අර තුන ක්ලික් කරලා setting වලට ගිහින් යනවා මෙතන more වලට ගිහින් extension වලට යනවා. මේ more option එක ක්ලික් කරාට පස්සේ අපේ browser එකේ අපි add කරගෙන තියෙන extension ටික අපිට මේ විදිහට දිස් වෙනවා. අපි දැන් බලමු internet download manager extension එක තියනවාද කියලා. මෙන්න දැන් අපේ internet download manager extension එක අපිට දැක බලා ගන්න පුළුවන්. අපි දැන් ඒක මෙතන මේ බටන් එක ක්ලික් කරලා enable කරගමු. enable කරාට පස්සේ මෙන්න internet download manager company අපිට දෙන message එක මේක enable වුණා අපේ extension එක කියලා. හරියට enable වුණා කියලා. ඊට පස්සේ අපි බලමු වීඩියෝ වලට ගිහින් මොකද වෙලා තියෙන්නේ කියලා. මෙන්න පෙන්නනවා දැන් අපේ වීඩියෝ එකට උඩින් මේ pop up video download button එක. දැන් අපේ extension එක වැඩ කරනවා කියලයි ඒ කියන්නේ. අපි බලමු තවත් වීඩියෝ දෙක තුනක් ක්ලික් කරලා මෙන්න පෙන්න මේ වීඩියෝ උඩිනුත් ඔයාලට දැක බලා ගන්න පුළුවන් මේ pop up video download button එක. දැන් අපේ extension එක enable වෙලා තියෙනවා Google Chrome එකේ. ඒක නිසා දැන් මේ internet download manager එක වැඩ කරනවා හරියට. ඉතින් අපි තවත් වීඩියෝ එකක් බලමු. බලලා මේ extension එක enable වෙලා තියෙනවද කියලා බලලා අපි වීඩියෝ එක download කරලා බලමු දැන්. මෙන්න මේ වීඩියෝ එක උඩත් තියෙනවා ඔයාලට දැක බලා ගන්න පුළුවන් මේ download button එක. මම දැන් ඒක ක්ලික් කරලා මම මේ වීඩියෝ එක download කරනවා. internet download manager හරහා මම මේ වීඩියෝ එක download කරගන්නවා. මෙන්න දැන් අපේ IDM එක සුපිරි විදිහටම වැඩ කරනවා. වීඩියෝ download වෙනවා. ඒ වගේම වීඩියෝ download pop up button එකත් අපිට දැක බලා ගන්න පුළුවන්. අද වීඩියෝ එක මේ විදිහට නිමා වෙද්දී වෙනදා වගේම ස්තුතිවන්ත වෙනවා ඔයගොල්ලන්ට PR YouTube channel එක රැඳිලා හිටියට. ඔයගොල්ලෝ තාමත් මගේ PR YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම එන්න channel එකට බලන්න වීඩියෝ share කරන්න, like කරන්න, comment කරන්න, සහයෝගය දෙන්න. මමත් ඔයගොල්ලන්ට සහයෝගය දෙනවා. මට සහයෝගය දෙන හැමෝටම රැඳිලා ඉන්න දිගටම PR YouTube channel එක නැවත හමු වෙමු.